මොකද මහත්තයා අපි මෙතන වාහනේ නවත්තන් ඉන්නේ? නෑ අංකල්, මගේ අයියා පොඩ්ඩක් එනවා කිව්වා මෙතනට, අපි එයා පොඩ්ඩක් ඉස්සරහෙන් දාගෙන යමු. කොච්චර හොඳ මහත්තයෙක්ද? ගිනි අවුවේ වේලි වේලි බස් එකක් එනකන් හිටපු මාව වාහනේටත් නග්ග ගත්තා. මහත්තයාගේ අයියා වාහනේට නගිනකොට මට පුළුවන් ඉස්සරහ යන්න. මං පස්සේ සීට් එකට යනවා. කොහෙද අංකල් යන්නේ? මහත්තයාගේ අයියා නගිනවනේ. මම පිටිපස්ස සීට් එකෙන් නගින්නම්. නෑ නෑ පිස්සුද, මේ එහෙම ඕනේ නෑ. පිස්සුද අංකල්? මෙන්න මෙහෙන් ඉස්සරහට. අනේ එහෙම හරි නෑ මහත්තයා. මහත්තයාගේම අයියා කෙනෙක් නගිනකොට මේ පිට මනුස්සයා ඉස්සරහ ඉඳලා පුළුවන් නේ. ඔහොම යන්න බෑ අංකල්. එන්න ඉස්සරහට නගින්න. මේ මහත්තයාට හොඳට මනුස්සකම පිහිටලා තියෙනවා. කමක් නෑ මහත්තයා, මං පස්සේ සීට් එකේ එන්නම්. අනේ ඕයි. නැගපන් ඉස්සරහින්. මහත්තයා කියන සිංහල තේරෙන්නේ නැද්ද නාකි වහන්තරාවට? නැගපන් ඉස්සරහින්. අපේ පවුලේ මගේ ඩ්‍රයිවිං අවුල් කියලා ඉස්සරහ සීට් එකේ යන්නේ. ඈ? ගිය මාසේ පුංචි ඉස්සරහ සීට් එකේ දාගෙන ගිහිල්ලා වාහනයක් ඕවර්ටේක් කරද්දි මූණට ආපු බස් එකෙන් බැහැලා පුංචි ඇඟට කපලා. ඈ? වාහනය ෆුල් කන්ඩෙම්. එතකොට පුංචි? පුංචි ගැන අහන්න එපා ඔයි. එයා කොහේ හරි ඉඳන් අපි දිහා බලාගෙන ඇති. ඈ? නැගපන් ඔයා ඉස්සරහින්. කොටවන යකෝ මගේ අයියා මරා ගන්නද? මරා ගන්නද? මරා ගන්නද? මහත්තයා එක්ක මං බස් එකේ එන්නම්. අනේ ඔයි මේ නැගපන්. Rockable. Rockable.